Yo boys, ඉතින් මොකද වෙන්නේ කට්ටිය? ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ කිං අනුවා YouTube channel එකත් එක්ක අලුත් වීඩියෝ එකකින්. ඉතින් මේ දවස්වල ලයිව් දාන්න බෑ. ඉතින් වීඩියෝ ෂෝට් දාන්නෙත් නෑ. දැන් වීඩියෝ තමයි දාන්න හිතන් ඉන්නේ වොච් අවර්ස් ටික ගන්න. ඉතින් උඹලාට සපෝට් එකක් දීලා වීඩියෝ ෂෙයා දාලා ෂෙයා පාරක් දාලා ඉතින් සබ්ලා 1K ගහන්නත් ඕනේ. සබ්ලා 781ක් ඉන්නවා. සබ්ලා ඉක්මනට 1K ගහන්න ඕනේ. ඉතින් අද සුපිරි ඉවෙන්ට් එකක් ඇවිල්ලා තියෙන්නේ. ඔයගොල්ලෝ පේනවා ඇති ඉතින්. මෙන්න මේ වගේ අලුත් ඉමෝට් එකක් එන්න තියෙන ඉමෝට් එක නෙමෙයි, මේ ලොබි ඇනිමේෂන් මේ තියෙන්නේ. මේ ඉතින් අලුත් ලොබි ඇනිමේෂන් එක අපේ එන්න තියෙන සුපිරි ලොබි ඇනිමේෂන් එක ඈ පේනවනේ. අම්මට සිරි වාසි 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 ලොබි ඇනිමේෂන් එක ඉතින් ඒක නම් පට්ටම වාසි ලොබි ඇනිමේෂන් එක. මෙන්න මේ වගේ තව ෆිස්ට් ස්කින් එකකුත් එන්න තියෙනවා. මම මේ ටක් ගාලා වීඩියෝ එක කරන් යන්නේ. මෙන්න මේ වගේ ෆිස්ට් ස්කින් එකකුත් එන්න තියෙනවා. මට වචනක් පැටලෙනවා බං. ෆිස්ට් ස්කින් එක ඔයගොල්ලෝ පේන ඇති ෆයර් කරද්දි ඕන් බලන්න මම පෙන්නන්නම්. මේ තියෙන අතෙන් ගහද්දි ඔයගොල්ලෝ පේන ඇති ඉතින් ස්ක්‍රීන් එක වටේ නිල් පාට මොකද්ද මගුලක් යනවා. ඉතින් අනේ මන් දන්නේ නෑ මේවා මොනාද කියලාවත්. ඕකේ බොයිස්, ඉතින් ඒක තමයි එන්න තියෙන ෆිස්ට් ස්කින් එක අපිට. ඕකේ බොයිස්, ඉතින් අපිට ෆිස්ට් ස්කින් එකක් එක්ක මෙන්න මේ වගේ ඉමෝට් එකක් එන්න තියෙනවා. මේක නම් අර දිගටම තියෙන ඉමෝට් එකක්ද මන් දොහොම ඉන්න බලන්න. නෑ ඉවර වෙනවා ඒක. සවුන්ඩ් එකකුත් තියෙනවා ඉමෝට් එක. ඉතින් ආයේ එන්නේ ඉමෝට් එකත් එක්ක තමයි මෙන්න මේ වගේ මොකද්ද මේක නම් දිගටම තියෙන ඉමෝට් එකක්. මේක දැම්ම ගමන් දිගටම තියෙන නවත්තනකම් මේ නේද ටීවී එකක් බලන ඉමෝට් එකක් තියෙන්නේ බීම බිවි. ඒක ඉතින් හොඳයි නේ. BR map එකේ හීල් පොයින්ට් එක ගහනකොට ටීවී බල බල පොයින්ට් එක ගහන්න පුළුවන්. ආයේ සුපිරි තමයි ඈ. ඊට පස්සේ ඔයගොල්ලෝ පේනද මෙන්න මේ වගේ අපිට ඊළඟට එන්න තියෙන මොකද්ද මේකට කියන්නේ ගෝල්ඩ් රොයල් එක. ගෝල්ඩ් රොයල් කිට් එක ඩිසයින් වෙලා තියෙන විදිහ ඉතින් පොඩ්ඩක් ඉන්න. ඔය තියෙන්නේ කිට් එක කොහොමද නේ? ඒකත් වාසි කිට් එක පේනවනේ අර කොණ්ඩේ එහෙම වාසි ඒකේ. මං කොණ්ඩේට පට්ට කැමතියි ඈ. ඉතින් මේ කිට් එක කොණ්ඩේ තමයි සුපිරිම ඈ. මං නේ කොණ්ඩේට පට්ට ආසයි මොනවා වුණා. ඊට පස්සේ මෙන්න මේ වෙපන් රොයල් මෙන්න මේක වෙන්න ඕනේ වෙපන් රොයල් එක. හරිද? මට හරියටම ෂුවර් කරන්න බෑ මේක එන්න පුළුවන් වෙපන් රොයල් එකට. මට ඒක හරි ෂුවර් නෑ බොයිස්. ඉතින් අපි බලමු ආවහම මේවා එන දවසක් මං තාම කන්ෆර්ම් කරලා නෑ. ඉතින් මේ මට හරියට කන්ෆර්ම් කරන්න බෑ එන දවස. ළඟදිම එන්න ඕනේ. ඉතින් මේවා මේක දැන් ඉන්ඩෝනේසියන් සර්වර් එකේ ළඟදිම එන්න ඕනේ. ඉතින් මට හරියට මේ වුණාට කන්ෆර්ම් ඩේට් එකක් දෙන්න බෑ. ඉතින් ඊළඟට එන්න තියෙනවා කියන එක විතර මට කියන්න පුළුවන්. මට කන්ෆර්ම් ඩේට් එකක් දෙන්න බෑ. ඉතින් මං අද ඉක්මනට වීඩියෝ එක කරේ මොකද දන්නවද මට මේ වීඩියෝ කරන්න මේ දවස්වල වෙලා නෑ. ඉතින් මට ගොඩක් වැඩ තියෙනවා. මං ටක් ගාලා වීඩියෝ එක එඩිට් කරේ. ඉතින් මේක ලොකු ලොකු එඩිට් දැම්මෙත් නෑ. ඉතින් උඹලා මට උපරිම සපෝට් එක දෙනවා කියලා මං හිතනවා. ඉතින් මං දිගට ලයිව් දාන්න මං පොඩ්ඩක් ඉන්නවා රවුටර් එක හදාගෙන ෂේප් එකේ ඉන්න ලයිව් දාන්න. අපේ ගිල්ඩ් එකකුත් හදලා තියෙනවා මේ රෙබල් ෆෑම් කියලා. මං ඒකට ෂෝට් එකක් දාන්නම් පස්සේ ඔයගොල්ලෝ හැමදාම බලන්න. මේ වීඩියෝ එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවෝ දැනගන්න ෂෙයා පාරක් දාන්න, වීඩියෝ ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. අදට මං ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්.